පීගොණුවේ මූලද්‍රව්‍ය පිළිබඳ මාස්ටර් ක්ලාස් එකේ 25 වෙනි පාඩම. මේ පාඩමේ මම දුවල පුතාලට උගන්වන්නේ 17 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය සාධන ඔක්සයිඩ ගැන. මෙතනදී අපි විශේෂ අවධානය යොමු කරන්නේ ක්ලෝරීන් සාධන ඔක්සයිඩ ගැන. අපි දන්නවා ක්ලෝරීන් වලට ධන 1 ඔක්සිකරණ අවස්ථාව තියෙන්න පුළුවන්. ධන 3 ඔක්සිකරණ අවස්ථාව තියෙන්න පුළුවන්. ධන 4 ඔක්සිකරණ අවස්ථාව තියෙන්න පුළුවන්. ධන 5 ඔක්සිකරණ අවස්ථාව තියෙන්න පුළුවන්. ධන 6 ඔක්සිකරණ අවස්ථාව තියෙන්න පුළුවන්. ධන 7 ඔක්සිකරණ අවස්ථාව තියෙන්න පුළුවන්. එතකොට ඊට අනුරූප ක්ලෝරීන් වලින් හැදෙන්න පුළුවන් Cl2 කියලා ඔක්සයිඩයක්, Cl2O3, ClO2, Cl2O5, ClO3, Cl2O7. එතකොට මෙන්න මේ විදිහට ඔක්සයිඩ හැදෙන්න පුළුවන්. Cl2O කියන ඔක්සයිඩයේ කාම රුෂ්ණත්වයේදී වායුවක් කහ දුඹුරු පාටයි. එතකොට Cl2O3 කියන ඔක්සයිඩය කාම රුෂ්ණත්වයේදී ඝනයක් තද දුඹුරු පාටයි. එතකොට ClO2 කියන්නේ කාම රුෂ්ණත්වයේදී වායුවක්. ClO2 කහ කොළ පැහැති වායුවක්. එතකොට Cl2O5 කියන්නේ ක්ලෝරීන් වල ධන 5 ඔක්සිකරණ අවස්ථාවෙන් ලැබිය යුතු ඔක්සයිඩය. එතකොට මේ ඔක්සයිඩයේ සූත්‍රය මේ විදිහට අපිට ප්‍රකාශ කරන්න පුළුවන් වුණාට මේ වෙනතෙක් සෛද්ධාන්තික අදහසක් පමණයි මේ ඔක්සයිඩය ප්‍රායෝගිකව ස්ථායීව ස්වභාවිකව අනාවරණය කරගෙන නැහැ. එතකොට ClO3 කියන ඔක්සයිඩය වායුවක් විදිහට තියෙන්න පුළුවන්. එතකොට සූත්‍රයේ Cl2O6 ද්වි අවයවිකයේ විදිහටයි පවතින්නේ. එතකොට මේ ඔක්සයිඩය ද්‍රව අවස්ථාවේ හරි ඝන අවස්ථාවේදී හරි තියෙනකොට තියෙන්නේ ධන අයනයක් සහ ඍණ අයනයක් බවට ද්විදාහකරණය වෙලා. එතකොට වායුමය තත්වයේදී Cl2O6 විදිහට තියෙනවා. ද්‍රව සහ ඝන අවස්ථාවේදීත් අපිට සූත්‍රය ලියන්න වෙන්නේ Cl2O6 කියලාම තමයි. හැබැයි ධන අයනයක් සහ ඍණ අයනයක් බවට පත් වෙලයි ද්‍රව අවස්ථාවේදී ඝන අවස්ථාවේදී ඒ ඔක්සයිඩය පවතින්නේ. එතකොට Cl2O7 කියන්නේ ක්ලෝරීන් වල ධන 7 ඔක්සිකරණ අවස්ථාවෙන් ලැබෙන ඔක්සයිඩය. මේ ඔක්සයිඩය අස්ථායි. මූලද්‍රව්‍ය බවට වියෝජනය වෙනවා පහසුවෙන්. එතකොට මෙන්න මේ කරුණු ටික තමයි අපි දැනගෙන ඉන්න ඕනේ ක්ලෝරීන් සාධන ඔක්සයිඩ ගැන. අපි මේ ටික සටහන් කරගනිමු. එතකොට අපසු උසස් පෙළ මට්ටමේදී බ්‍රෝමීන් සහ අයඩීන් සාධන ඔක්සයිඩ සම්බන්ධයෙන් මේ විදිහට ගැඹුරින් සලකා බැලීමක් කරන්නේ නැහැ. බ්‍රෝමීන් සහ අයඩීන් වලට පැවති හැකි ඔක්සිකරණාංක වල අදාළව ඔක්සයිඩ සෑදී හැකි කියලයි අපි සලකන්නේ. ඒ ඇරුණාම බ්‍රෝමීන් සහ අයඩීන් වල ඔක්සයිඩ සම්බන්ධයෙන් ගැඹුරින් අපසු උසස් පෙළ මට්ටමේදී සලකා බලන්නේ නැහැ. එතකොට පීගොණුවේ මූලද්‍රව්‍ය පිළිබඳ මාස්ටර් ක්ලාස් එකේ ඊළඟ පාඩමෙන් මම උගන්වන්නේ 17 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය සාධන ඔක්සි අම්ල ගැන. එතනදිත් ක්ලෝරීන් සාධන ඔක්සි අම්ල කෙරෙහි තමයි අපි වැඩි සැලකිල්ලක් දක්වන්නේ. බ්‍රෝමීන් සහ අයඩීන් සාධන ඔක්සි අම්ල කෙරෙහි අපි එච්චර සැලකිල්ලක් අපසු උසස් පෙළ මට්ටමේදී දක්වන්නේ නැහැ. අපි ඊළඟ පාඩමෙන් මුණ ගැසෙමු.